හරි. එතකොට මේ Excel spreadsheet එකේ පළවෙනිම question එක තමයි D2 cell එකට එන්න ඕනේ formula එක අපි ලියන්න ඕනේ. So the first formula will be like this. For the question A, it is equal D2 into C2. So the answer is B2 into C2. එතකොට මේකේ answer එක B2 ගුණ කිරීම C2. මොකද B2 වල වාට පේනවා තියෙන unit cost එක quantity එක තියෙන C2 වල ඒක නිසා අපි මේ cell references use කරලා ගුණ කරන්න ඕනේ. ඉතින් ගුණ කිරීමට අපිට වෙනම මේකක් නැහැනේ මොකද්ද? අපි පාවිච්චි කරන්නේ නැහැනේ function එක ඒ නිසා formula එක ලියවෙන්නේ cell references use කරලා. So this is a formula written using only cell references only. And then F2. So you have F2 here. So F2 is the final cost. So this is the total cost if we purchase the item for the unit cost, but they are giving us a 10% discount for the computers. Then you have to reduce the discount amount from the total cost. එතකොට ඔයගොල්ලෝ දන්නවා මේක සාමාන්‍ය දැන් එතන තියෙන්නේ අතරම Excel ම නෙමෙයිනේ. මේ simple mathematics තියෙන්නේ සාමාන්‍ය ගණිතයේ තියෙන්නේ. ඒතකොට ඔයාලට තේරෙනවා total cost එක තියෙන value එකෙන් 10% අඩු කරගන්න. ඒ 10% අඩු කරා නම් ඔයාලට final cost එක එනවා. ඒක හොයන්න පුළුවන් ක්‍රම ගොඩක් තියෙනවානේ. F2 වලට මෙන්න මේ වගේ සමීකරණ හරියනවා බලන්න. We can write equal D2 into 90 division 100. ඔයාට එකක් ලියන්න පුළුවන් මේ F2 වලට එන්න පුළුවන් උත්තර එකක් D2 වල තියෙනවා total cost එක. ඒකෙන් 190ක් D2 වලින් 190ක් කියන්නේ 249500. So discount එක 110. එහෙමත් ලියන්න පුළුවන්. Or else you can write something like this. Equal D2 minus D2 into E2. D2 into E2. D2 ගෙන් D2 වැඩි කිරීම E2 කියන ගුණිතෙන් එන වැලියු එක අඩු කරන්න ඕනේ කො. හරි. දැන් මෙහෙමයි. මෙතන sum එකක් කොහෙවත් add වෙන්නේ නැහැ. හරිද? දැන් sum තිබුණේ calculations වලට. ඒ කියන්නේ total එක හොයන්නේනේ. So just we don't have any sum here, but we have to find a multiplication, a product. ඒක නිසා ගුණිතයක් හොයන්න තියෙන්නේ මෙතන D2 වල. ඒ නිසා sum මෙතෙන්ට අදාළ වෙන එකක් නෙමෙයි. ඊළඟට තව එකක් question එකක් අහලා තියෙනවා multiple symbol එක ලියන්න ඕනේ. multiple symbol එක you have to use as an asterisk mark. ඒ කියන්නේ asterisk mark එක මේ තරු සලකුණ තමයි පාවිච්චි කරන්න ඕනේ Excel වලදී multiplication එකට. එහෙම නැතුව multiplication එක නිකන් x ලකුණ පාවිච්චි කරන්න බෑ. කතිරේ පාවිච්චි කරන්න බෑ. ඒක Excel වල තියෙනවා. එතකොට equal D2 minus D2 වල දින original අගේ අඩු කිරීම D2 වැඩි කිරීම E2. එතකොට D2 වැඩි කිරීම E2 කියලා කියන්නේ 27500යි. එතකොට 275000න් 27500ක් මෙතනින් අඩු වෙනවා. එහෙම නැත්නම් එක්ක මේ විදිහට හදන්න ඕනේ. දැන් මතක තියාගන්න මේ එකක්වත් ඔයාලට මෙන්න මේ විදිහට ලියන්න බෑ. For the section A, if you write your answer like this on your answer sheets, D2 equal D2 into C2. ඒ කියන්නේ ඔයාලා කවුරු හරි උත්තරේ D2 වලට එන්න ඕනේ මෙහෙමයි කියලා ලිව්වොත් එහෙම. හරි. මේ විදිහේ උත්තර පිළිගන්නේ නැහැ. ඒකට හේතුව තමයි ඔයාට එහෙම Excel වල ලියන්න බෑ. මොකක් හරි සෙල් එකක් ඇඩ්‍රස් එකක් ටයිප් කරලා සමාන ලකුණු දාන්න බෑ.
නිකම්ම සමාන ලකුණු විතරයි දාන්න පුළුවන්. Just equal sign and the rest of the formula. formula එකේ ඉතුරු ටික ඊට පස්සේ තමයි දාන්න තියෙන්නේ. ඔක්කොම ඒ කියන්නේ එකිනෙකට වෙනස් භාවිත කළ හැකි ඕනම සමීකරණයකට ලකුණු දෙනවා. හැබැයි question එකට අදාළ වෙන්න ඕනේ. they are only asking the formula නේ. දැන් සමහර අවස්ථාවක ඒගොල්ලෝ write a formula using only a function කියලා අහන්න පුළුවන්. එහෙම function එකකින්ම අහන්න විතරක් කියලා තිබුණොත් එහෙම මේ function එකක්ම ලියන්න ඕනේ. හරි? ඒ වගේ අවස්ථාවක් බලමු. So now the F7 this is the cell. This is the F7 cell. You can see the grand total is here. That means all of the final cost, total of the all final cost. ඒ කියන්නේ සම්පූර්ණ discounted කරපු final cost එකේ සම්පූර්ණ එකතුව තමයි grand total එකේ තියෙන්නේ. ඔන්න ඔතෙන්ට අපිට function එකක් යොදා ගන්න පුළුවන්. To calculate this value, you have two options. One, you can go without function. One, you can go with a function. දැන් මෙතන ඔයාලට හොයන්න තියෙන්නේ හැම item එකකම මේසි මෙයාට 110යි, මෙයාට 105යි, මෙයාට 102යි, මෙයාට 104යි, මෙයාට 105යි ආදී වශයෙන් එන discounts ටික calculate කරලා මේ values අඩු වෙලා එනවනේ. ඒ ටික එකතු කරගන්න තියෙනවා. එතකොට ඔයාට පුළුවන් මේකේ with a function උත්තරේ ලියන්න. with a function උත්තරේ ලියන නම් formula එක equal sum වෙනවා. equal sum. So your first cell is F2 range F6. එතකොට වඩන්නේ F2 ඉඳලා F6 දක්වා range එකට sum function එක වැඩ කරන්න ඕනේ. So this is a formula using a function. But they are not asking the exact formula with the function. They are just asking the formula. So you can write this one. Also, in this question, you can write this one. Equal F2 plus F3 plus F4 plus F5 plus F6. So you can write these things in this question because you only have to add 1, 2, 3, 4, 5. You only have 5 cells to add. 100ක් විතර cell නැහැ. ඒක නිසා cell 10ක් 15ක් නැහැ. cells 5යි තියෙන්නේ. ඒ නිසා ඔයාලට මේ formula එක ලියන්නත් පුළුවන්. So you can write this formula in order to calculate the final cost. ඔයාලට මේ formula එකට යන්නත් පුළුවන්. එතකොට මේ formulas දෙකේ වෙනස both are formulas, both can calculate the grand total. One formula, this with the sum function, this formula is designed using a function. Sum කියන ශ්‍රිතය පාවිච්චි කරලා ලියලා තියෙන මේක ශ්‍රිත නැතුව කෝෂ ලිපින පමණක් භාවිත කරලා. The question එකේ විශේෂයෙන් කොහොමද ලියන්න ඕනි කියලා අහන්නේ. ඒ නිසා ඔය දෙකම ලියන්න නිදහස ඔයාලට තියෙනවා. හරි. Right. So the next one, list 3 advantages of using a spreadsheet package for such a calculation rather than using a calculator and paper. ඊළඟ එකේ අහන්නේ මෙබඳු ගණනය කිරීමක් සඳහා ආගන්නක මේ calculator machine එකක් හෝ කඩදාසියක් යොදා ගැනීමට වඩා පැතුරුම්පත් පැකේජයක් යොදා ගැනීමේ වාසි තුනක් ලයිස්තුගත කරන්න කියලා. So ඇයි spreadsheet software එකක් Excel එහෙම නැත්නම් calc වගේ LibreOffice calc වගේ එකක් නැත්නම් Apple numbers වගේ එකක් use කරන්නේ ඇයි මේ calculations ටික කරගන්න කියලා අහන්නේ. ඒකට හේතු ගණනාවක් වාට කියන්න පුළුවන්. එකක් තමයි accuracy is ensured. ඒ කියන්නේ නිර්වද්‍යතාවය තහවුරු කර තිබීම. මොකද මේක පරිගණක ගත කරලා තියෙන ගණනය කිරීම හරියට පරිගණකයෙන් නිවැරදිව සිද්ධ වෙනවා 100%. ඒ නිසා නිර්වද්‍යතාවය තහවුරු කරගත හැකි වෙයි. දැන් නිර්වද්‍යතාවය කියන්නේ ඔයා හරියට data දුන්නොත් ඔයා හරියට cells දුන්නොත් හරියට calculate වෙනවා. calculation එක හරියට වෙනවා. කාට හරි වැරදුනොත් මේ cell address එකක් එහෙම උත්තරේ වරදින එක වෙනම කතාවක්. ඒ cell address වැරදිනේ. If you are giving the correct instructions to the computer, the calculations are okay. Computer hari instructions දෙනකොට calculations හරි. එකක් accuracy එක. අනිත් එක easy to do modifications. ඒ කියන්නේ any update. යාවත් කාලීන කිරීම හෝ වෙනස් ක්‍රමයක් සිදු කිරීම ඉතාමත් පහසුයි.
හිතන්නකො යුනිට් කොස්ට් එක 55000යි නෙමෙයි 65000 කරන්න ඕනේ කියලා. ටක් ගාලා මෙතන එඩිට් කරන්න විතරයි තියෙන්නේ. ක්වොන්ටිටි එක 15 කරන්න ඕනේ කියලා. පොඩ්ඩක් වෙනස් කරන්න විතරයි තියෙන්නේ. මෙන්න මේ දේවල් වෙනස් කරොත් ඒවා ඒ වෙලාවෙම මේවට බලපානවා. ඒ කියන්නේ ඔයා ක්වොන්ටිටි එක 10 කරොත් මෙතන 550000 ඔටෝමැටිකලිම අප්ඩේට් වෙනවා. මොකද මේ ෆෝමියුලාස් ඔයා යූස් කරලා තිබුණා. මේ ෆෝමියුලාස් ඔයා යූස් කරලා තිබුණොත් මෙතන අප්ඩේට් කරපු ගමන් ඒක මෙතෙන්ට බලපානවා. ඒක මෙතෙන්ටත් බලපානවා. ඒක මෙතෙන්ටත් බලපානවා. ඒ නිසා ෆෝමියුලාස් යූස් කරලා තියෙන ඕනම ස්ප්‍රෙඩ්ෂීට් එක ඔයා ඩීටේල්ස් චේන්ජ් කරොත් ඒව බලපාන හැම ෆයිනල් calculation එකකටම ඒ අප්ඩේට් එක යනවා. So you can write next thing, when we do modifications for the values, all the calculations will be updated according to those modifications. එතකොට පළවෙනි එක accuracy of the calculations. ගණනය කිරීමේ නිර්වද්‍යතාවය. අනිත් එක easy to do modifications and calculations. Easy to do modifications and updates. යාවත් කාලීන කිරීමේ පහසු බව, දත්ත වෙනස් කිරීමේ පහසුව. අනිත් එක using functions, the facilities to use functions for the calculations. එකක් තව එකක් ලියන්න පුළුවන් ගණනය කිරීම සඳහා ශ්‍රිත භාවිත කිරීමේ පහසුව. So using functions you can reduce the length of the formula. ඔයාලට formula වල දිග අඩු කරගන්න පුළුවන් functions use කරලානේ. එහෙම නැත්නම් ඔයාලට කියන්න පුළුවන් once we change any value or update any value, all the corresponding final outputs will be updated according to that value. ඒ කියන්නේ මොකක් හරි value එකක් යම්කිසි අගයක් වෙනස් කිරීමේදී එම අගය භාවිත කිරීමෙන් සිදු කර ඇති සියලු ගණනය කිරීම එම අගයට අනුකූල වන පරිදි යාවත් කාලීන වෙනවා. ඔය වගේ වාසි ගණනාවක් Excel පාවිච්චි කරද්දී ඔයාලට තියෙනවා. F7 වලට එන්න ඕනේ answers ටික තමයි මේ තියෙන්නේ. හරිද? question එකක් අහලා තියෙනවා what is in F7. හරි. F7 නේ. එතකොට F7 වල grand total එක තියෙන්නේ. මෙතනනේ F7 තියෙන්නේ. හරිද? grand total එක තියෙන්නේ කියන්නේ final cost වල එකතුව තියෙන්නේ. එතකොට ආට තියෙනවා මෙතන sum. එහෙම නැත්නම් මේ ටික. හරිද? ඔය දෙකෙන් එකක් F7 වලට ඔයාලට use කරන්න පුළුවන්. මේ දෙකෙන් එකක් F2 වලට use කරන්න පුළුවන්. B2 into C2 D2 වලට use කරන්න පුළුවන්. හරි. Right. Now I will share the Excel screen. Right. Last week we discussed about 5 functions that we need to learn when we are doing calculations in Excel. අපි Excel එක calculations කරනකොට ඉගෙන ගන්න ඕනේ functions පහක් තියෙනවා ඔයාලා ගත්ත පොතේ. අපි මේ functions පහ ගිය සතියේ ඉගෙන ගත්තා. එතකොට පොඩි data sheet එකක් හදාගත්තොත් මෙන්න මේ වගේ item unit price අර වගේම එකක් අපි හදමුකෝ. unit price then the quantity. So here you can get the item value. So just assume it is a bookshop. So it's a pencil, eraser and CR book. So the unit price is 10 rupees. And eraser 15 rupees. The CR book is 150. And also we have a ruler. So let's say 20 rupees. So here we have to format these cells. මේ cells ටික අපි format කරගන්න ඕනේ currency වලට අදාළ විදියට. ඒ නිසා මම මේ cell range එකම click කරලා right click කරලා අපි දන්නවා format cells යන්න ඕනේ. එම format cells ගියාට පස්සේ ඔයාලට මේ number කියන tab එකේ, so in the number tab you can go for the currency. ඔයාලට currency කියන section එකට යන්න පුළුවන්. ඒකෙන් symbol එක දාන්න ඕනේ.
ඉතින් රුපියල් හරි RS හරි හොයාගන්න ඕනේ මේකේ පල්ලෙහාට ගිහිල්ලා ඒක හොයාගන්න පුළුවන්. හරිද? ඕකේ. එක්ක RS හොයාගන්න පුළුවන් මෙහෙම. එහෙම නැත්නම් රුපියලුත් මේකේ තියෙනවා. මතක හැටියට රුපියල් හොයාගෙන යනවා නම් මේ තියෙන රුපියල්. So the currency unit will be rupees. රුපියල් වෙනවා currency unit එක. එතකොට මේ range එකම select කරලා ඒක වෙනස් කරපු නිසා මෙතනත් ඔයාලට in the home tab in the number section you can see the currency as the data type and also you can see the two decimal places for the currency value and you can reduce or increase the decimal places also. Decimal places අඩු වැඩි කරන්නත් පුළුවන්. එතකොට sorry මේක quantity කියන එක ඇත්තටම currency එකක් වෙන්න බෑනේ. ඒ නිසා quantity කියන එකට මම number කියන එකට අමුහු දාගන්නවා. හරිද? එතකොට quantity number unit price currency item value again currency. So 5 pencils, 10 erasers, 12 CR books and 10 rulers. Purchase kare. So here you can calculate the item value using a formula. Item value for the pencil in D2 cell, B2 into C2, B2 into C2. So you can just click on this one. Then what on noka ඔය විදිහට click කරලා මෙතෙන්ට formula එක ගන්න පුළුවන්. Just B2 into C2 කියලා. Then you can use few different methods to copy the formula for the other cells. දැන් ඔයාලට ඔතන ඔය පොලිමේ මේකේ වැලියු එක ගන්න පුළුවන්. ඒ ගත්තා වගේම ඕනනම් ඔය විදිහටම මෙතන ගිහිල්ලා මේක ක්ලික් කරලා වැඩි කිරීම දාලා මෙතෙන්ට ඔහොමම යන්න පුළුවන්. අපව එක එක හද හද යන්න පුළුවන්. ඉතින් එහෙම මැනුවලි හද හද යන්න ගියාම ආවා හිතන item 100ක් තිබ්බා කියලා. එතකොට 100 වතාවක් ඔය වැඩේ කරන්න වෙනවා. So it is not an easy practice. ඒක easy එකක් නෙමෙයි if you need to manually adjust all the items. So what you can do here is you have few methods to copy the formula. What formula එක copy කරන්න. එහෙම නැත්නම් සූත්‍රය copy කරන්න ක්‍රම ගොඩක් තියෙනවා. මෙතන click කරලා D2 cell එක උඩ click කරලා control C යොදන්න පුළුවන්. ඊට පස්සේ D3 ඉඳලා D5 දක්වාම range එක click කරලා control V යොදන්න පුළුවන්. එහෙම එබොත් ඔන්න ඔයාලට values ටික calculate වෙලා ඇවිල්ලා තියෙනවා. So here the formula is B2 into C2. Now here you can see the formula is B3 into C3. B3 වලයි C3 වලයි මේ values දෙක තියෙන්නේ. So the next one is B4 C4 and the other one is B5 and C5. එතකොට මේ විදිහට නැතුව අපිට මෙහෙම කරන්නත් පුළුවන්. So just click on the D2 cell and go for the right bottom corner. And now you can see this small square. This is known as the fill handler. Click on the fill handler and drag it from D3 to D5. මොකද කරන්න තියෙන්නේ D2 කෝෂය click කරලා ඒක active cell එක කරනවා. ඒක ක්‍රියාකාරී කෝෂය බවට පත් කරගන්න. So D2 click on the D2 cell. D2 කෝෂය මත click කරන්න. එහි දකුණු පස පහළ කෙරවලට යමින් පිරෝම් handle ලබාගත හැකියි. So you can see the fill handler as a small plus mark. Then click on it. ඒ මත click කර D3 සිට D5 කෝෂ පරාසය දක්වා ඇදගෙන ගොස් අතහරින්න. So using that method you can copy the formula. දැන් ඔය අතර formula එක copy වෙනකොට ඕගොල්ලෝ දකින්න ඇති මේ formula එකේ වෙනස් වෙච්ච value එකක් තියෙනවා. B2 C2 B3 C3 alright B4 C4 and B5 C5. Now you have seen the row numbers are changing one by one. What is the පහළ අතට යනකොට row numbers එකින් එකට වෙනස් වෙනවා. අපි ඒක නිසා මෙන්න මේ වගේ formula එකකට කියනවා relative cell reference එකක් කියලා. සාපේක්ෂ කෝෂ ලිපිනයක් කියලා. හරිද? සාපේක්ෂ කෝෂ ලිපිනයක්. නැත්නම් relative cell reference එකක්.
ඔය ෆෝමියුලාස් කොපි කරන්න ක්‍රම ගොඩක් තියෙනවානේ. ඒතර එකක් තමයි මෙතන control C ඔබලා නැත්නම් right click කරලා copy ඔබලා මේ range එක select කරලා paste කරන්න පුළුවන්. එතකොටත් යනවා. එහෙම නැත්නම් මෙතන select කරලා fill handle එක click කරලා පල්ලෙහාට ඇදගෙන යනවා. එහෙමත් පුළුවන්. ඔය ක්‍රම ඕන එකට formulas copy කරන්න පුළුවන්. automatically යා update කරගන්න. දැන් අපි copy කරන්නේ B2C2 කියන formula එක. ඒ වුණාට මෙතෙන්ට වැටෙන්නේ B2C2 නෙමෙයි. එක මම ඔයාලට කියන්නේ ඒක B3C3. මෙතෙන්ට වැටෙන්නේ B4C4. මෙතෙන්ට වැටෙන්නේ B5C5. ඒක Excel automatically update කරගන්නවා පහළට යනකොට eraser එකේ ගාන තමයි හදන්න ඕනේ. මෙතන CR book එහෙම තමයි Excel design කරලා තියෙන්නේ. So just imagine few values like this. මෙතන 34 තියෙනවා, මෙතන 67 තියෙනවා. මෙතන 49, මෙතන 23 තියෙනවා. මෙතෙන්ට ඔයාට total එකක් ඕනේ. ඒතකොට සමාන ලකුණු ගත්තා. F2 plus G2. F2 plus G2. හරි. ඔයාලක මෙන්න මෙහෙම පල්ලෙහාට ඇද්දොත් now you have F3 plus G3. F3 plus G3 තියෙනවා. එතකොට ඔයාලක මෙන්න මෙතන නම් මේ අතර ඇද්දොත් එහෙම you have G2 plus H2. හරි. මේක මම white board එක දාලා තව ටිකක් explain කරන්නම් මෙන්න මෙහෙම. Those are known as relative cell references. Okay. Right. අපි ගාව තියෙනවා මෙන්න මේ වගේ spreadsheet එකක් කියලා හිතන්න. So we have a spreadsheet like this. A, B, C. So this is 1, this is 2, this is A, this is B, and this is C. So A, B, C කියලා column header set එකක් තියෙනවා. 1 2 3 කියලා කෝෂලි row headers. එහෙම නැත්නම් පේලි ශීර්ෂ set එකක් තියෙනවා. අතන තීරු ශීර්ෂ ටිකක් තියෙනවා. එතකොට A කියන cell එකේ value එක අපි ගමු 40. 40 කියන value එක තියෙනවා A1 වල. B1 වල තියෙනවා 45. හරිද? 45 තියෙනවා B1 වල. ඊළඟට A2 වල තියෙනවා 50. ඊට පස්සේ B2 වල තියෙනවා 60. හරියට 9 කියමු 69. So A3 වල තියෙනවා 56. එතන 56 තියෙනවා. B2 වල තියෙනවා 78. 78. ඔයාලට C කියන column එකට ඕනේ මේ ටික calculate කරගන්න total එක. So you have to calculate the total in the C column. එතකොට C කියන column එකේ ඔයා ලියන්න එපැයි formula එක. formula එක කියන්නේ ඔයා දන්නවා සූත්‍රයක් ලියන්න එපැයි. ඒතර මම ලියනවා මෙන්න මේ සූත්‍රය. එක සමානයි A1 plus B1. ඕකනේ මම ලියන්න ඕනේ. මේකේ value එක calculate කරගන්න නම් මෙතෙන්ට A1 plus B1. හරි? right. කොහොම තියෙනකොට අපි දන්නවා මෙතන මට D කියලා column එකකුත් තියෙනවා. හරි? A1 B1 මෙතන ඉන්නවා. දැන් ඔන්න ඔය A1 B1 කියන formula එක equal A1 plus B1 කියන formula එක දැක්කහම මේ විදිහේ formula එකක් දැක්කහම if you see a formula like this in their natural format, these formulas are known as relative formulas or relative cell reference formulas. Relative cell reference. A formula with a relative cell reference. ඒ කියන්නේ සාපේක්ෂ කෝෂ ලිපිනයක් සහිත formulas. ඒවා මොකද වෙන්නේ මෙන්න මේ අතර ඇද්දොත්. කවුරු හරි මේ අතර ගෙනිච්චොත්. එහෙම නැත්නම් කවුරු හරි මේ අතර ගෙනිච්චොත්. හරිද? එක්ක ඔයගොල්ලෝ මේ අතර අදිනවා නැත්නම් ඔයගොල්ලෝ මේ අතර අදිනවා. එතකොට දැන් මෙතන හැදෙන්න නම් C1 කියන සෙල් එකේ මේ ෆෝමියුලා එක තියෙන්නේ D2 වලට drag කරන්න පුළුවන් මේ අතර. එහෙම නැත්නම් ඔයාලට C2 වලට drag කරන්න පුළුවන් මේ අතර. මේ අතර කියන්නේ වෙනස් වෙන්නේ column එක. මේ අතර කියන්නේ වෙනස් වෙන්නේ මොකද්ද? row එක. ඔනවා පල්ලෙහාට ඇද්දොත් මේ අතර ඇද්දොත් එහෙම එන ෆෝමියුලා එක අප්ඩේට් වෙන ෆෝමියුලා එක තමයි equal A2 plus
B2 පහළ අතර ඇද්දොත් එන්නේ වාට A2 B2 කියලා. හරිද? ඔයා මෙන්න මේ විදිහට හරස් අතර ඇද්දා නම් එන්නේ ඔයාට මෙතෙන්ට එනවා ෆෝමියුලා එක equal දැන් වෙනස් වෙන කොලම් එක. තිරස් අතර මේ තිරස් අතර වෙනස් වෙන horizontally වෙනස් වෙන කොලම් එක. Aට පස්සේ තියෙන කොලම් හෙඩර් එක. so ඒක B1 වෙනවා. අරක වෙනස් වෙන්නේ C1 වෙනවා. කොහොමද වෙනස් වෙන්නේ නැත්තේ? row header එක වෙනස් වෙන්නේ නැහැ. So row header is not changing on this direction. දැන් ඔයාලට තව එකක් කරන්න පුළුවන් මේක මෙහෙම අදින්නත් පුළුවන්. You cannot drag it in diagonals. හරිද? A1 B1 A1 B1 කියන එක මෙහෙම diagonal විකර්ණය දිගේ අදින්න බෑ. නමුත් ඔයාලට පුළුවන් දකුණට ඇදලා පල්ලෙහාට අදින්න. එතකොට දකුණට ඇදලා පල්ලෙහාට අදින්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට පහළට ඇදලා දකුණට අදින්න පුළුවන්. එක්ක මෙහෙම එහෙම නැත්නම් මෙහෙම. මෙන්න මේ පොසිෂන් එකට එන්න පුළුවන්. ඒ පොසිෂන් එකට ආවොත් එහෙම ඔයාලට එන ෆෝමියුලා එක තමයි equal B2 C2 equal B2 C2. ඒ කියන්නේ මේ ෆෝමියුලාස් ඔයාලා ඩ්‍රැග් කරන ඕනම දිහාකට එයාලගේ වැලියුස් වෙනස් වෙවි යනවා. තව එකක් මේක ඇද්දොත් එහෙම C1 D1 වෙනවා. මේක තව එකක් පල්ලෙහාට ඇද්දොත් එහෙම B3 C3 වෙනවා. ඒ කියන්නේ කලින් තියෙන මෙන්න මේ අදින මේක නම් මෙන්න මේ ෆෝමියුලා එකේ තියෙන වැලියුස් වලට අනුව කොලම් හෙඩ් එක හරි රෝ හෙඩ් එකට අනුව එකක් වැඩි වෙනවා. එක්ක රෝ හෙඩ් එක එක්ක කොලම් හෙඩ් එක. So in this direction, in the horizontal direction, the relative formulas will increase will increase by one column header in the ascending order, and for this direction, for the bottom direction, these relative cell references formulas will increase their row headers. එතකොට හරස් අතට දකුණු අත පැත්තට අදිනකොට එයාලගේ තීරු ලිපින එකකින් වැඩි කරගන්නවා. පහළ අතට අදිනකොට එයාලගේ row headers පේලි ලිපිනේ වැඩි කරගන්නවා. ඉතින් මේ විදිහේ ෆෝමියුලා එකක් දැක්කොත් අපි මේ වගේ ෆෝමියුලාස් වලට කියනවා relative cell reference formulas කියලා. එතකොට ඒගොල්ලෝ relative එහෙම නැත්නම් සාපේක්ෂ කෝෂ ලිපිනයක් සහිත සමීකරණ. නෝට් එකක් ඔයාලට ඕන නම් හදාගන්න එහෙම අවුලක් නැහැ. මේක අච්චු පොතේ තියෙනවා. මේ වගේ දේවල් වලට නෝට් ලියා ගන්න පුළුවන් තරම් ඕන නම් ඒකට නිදහස් දෙනවනේ. මම අර මෙහෙමයි විශේෂයෙන් මේක මෙහෙමයි ගගා නෝට් දෙනවට වඩා අපි ඔය ටික ඉගෙනගෙන ක්වෙස්චන්ස් කරා නම් නිකම්ම ඔලුවට යනවා. හරිද? නිකන් පොයින්ට් කර නෝට් කරන්න ඕනේ නැහැ. දැන් මේක රෙකෝඩින් එකක් දෙන්නම්. ඔයගොල්ලෝ පස්සේ වෙලාවක ඔයාලට ඕන නම් නෝට් එකක් හදාගන්න. ඒ කියවුලක් නැහැ. ක්වෙස්චන්ස් පුළුවන් තරම් අපි කරනවා ඉස්සරහට ටිකක් මේ උගන්න ගන්න යෝනේ. මේ ටික ඉගෙනගෙන ඉවරලා පුළුවන් තරම් ක්වෙස්චන්ස් කරද්දී ඔයාලට ලොකුවට නෝට් එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද නෝට් මම හැමදාම පාඩම් කරන්නේ නැහැ නේ කවුරුත්. එතකොට වැඩි හොඳම දේ තමයි ප්‍රැක්ටිස් කරගන්න එක මේක. ප්‍රැක්ටිස් කරගත්තා නම් ওই දේවල් ඔළුවේ මතක හිටිනවා නිකම්ම. විශේෂයෙන් පාඩම් කරලා ගොඩ යන්න අමාරුයි. මේක කරන්න ඕනේ ඔයාලගේ කම්පියුටර්ස් වල. So here you have F2 G2. F2 G2 නේ තියෙන්නේ. එතකොට මෙහාට අද්ද නිසා ඒක G2 H2 වෙනවා. F2 G2 G2 F2 වෙනවා. Here you have F3 G3. ඒ පල්ලෙහාට නැද්ද? දැන් ඔයා එකක් මෙතෙන්ට ඇද්ද ගමන් ඒක G3 H3 වෙනවා. G3 H3 වෙනවා. හරිද? ඒ විදිහට ඔන්න relative cell references වැඩ කරනවා. So you can see how the relative cell references are working. All the natural formulas are relative cell references. ඒ වගේම තමයි that works with functions too. Functions එකත් ඒකම වැඩ කරනවා. මෙතන තව value එකක් තියෙනවා. මෙතන තව value එකක් තියෙනවා. Here you have a value, and here you have a value, and here you have a value. එදන්න ඔයාලට මෙන්න මේ වගේ value set එකක් තියෙනවා. ඔයා මෙතන function එකක් use කරලා equal average function එක use කරලා ඔයා යාලගේ average එක හොයාගන්න. So you can calculate the average from F2 H2 like this. The average එක හොයාගත්තට පස්සේ 56 කියලා එනවා average එක. So F2 H2. So මේක පල්ලෙහාට ඇද්දාම you will have average F3 H3 and you will have average F4 H4. එතකොට මේක 2 3 4 කියන rows වලට update වෙනවා පහළ අතට. අනිත් එක
ඔයාලට පේන්නේ නැති දැන් මෙතන මම කිසිම මේ number formatting එකක් use කරලා නැහැ. ඒ නිසා මෙතන දශම ස්ථාන ගණනාවක් ආවා. මෙයාලට දශම ස්ථාන ආවේ නැහැ. ඒක නිසා මට මෙතෙන්ට ගිහිල්ලා මේක ඇත්තටම හරි number formatting එකකට යන්න පුළුවන්. So you can select these cells and go for the number and go for 2 decimal places if you want. So it will change to 2 decimal places. ඉතින් ඒක හැම වෙලෙම අපි අදාළ values වලට කරන්න ඕනේ ඒ decimal places හරියට ඕන නම් ඒ values හරියට represent කරන්න ඕන නම් you have to go for the correct data type. Data type එකට හරියට යන්න ඕනේ. දැන් ඔය relative cell references කියන විදිහ. ඔයාලට පුළුවන් relative cell references වගේම තව එකක් තියෙනවා absolute cell references කියලා જાතියක්. So you can use absolute cell references also. Absolute cell references එන්නේ එහෙම drag කරද්දි වෙනස් වෙන්න ඕනේ නැති functions නැත්නම් formulas ඔයගොල්ලෝ හැදුවොත් එහෙම දාන්න. මම බලමු අපි එහෙම ඒවා මොනවද තියෙන්නේ කියලා. ඊළඟට යන්නේ ඒකට. ඊට කලින් බලන්න මෙන්න මෙහෙම දෙයක්ත් තියෙනවා. So if you are copying your formula in the bottom direction through a column, ඒ කියන්නේ column එක නැත්නම් අර තීරුවක D කියන තීරුවේ පහළ අතට copy කරගෙනනේ ගියේ. D කියන තීරුවේ පහළ අතට copy කරගෙන යනකොට ඔයාලා පහළට විතරයි යන්නේ. ඒ නිසා කවදාවත් ඔයාලගේ formulas වල මේ සූත්‍රවල column එක වෙනස් වුණේ නැහැ. ඒ නිසා නිකම්ම හිතන්න පුළුවන් පහළ අතට automatically column headers are absolute. Absolute කියන්නේ ඇත්තට වෙනස් වෙන්නේ නැහැ. පහළ අතට කොහොමත් unit price and quantity තියෙන ওই දෙකේ තමයි. ඒ නිසා පහළ අතට quantities මේ B සහ C කියන column headers දෙක වෙනස් වෙන්නේ නැහැ. නිසා කවුරු හරි පහළට අදිනවා නම් formula එකක් copy කරනවා නම් එයාගේ ඒ සමීකරණේ පාවිච්චි කරලා තියෙන සියලුම column headers ඒ විදිහටම තියෙනවා. හැබැයි row headers වෙනස් වෙනවා. ඒ නිසා පහළ අතට the bottom direction row headers are relative, column headers are absolute. ඒක automatically සිද්ධිය නිසා ඒ කියන්නේ පහළ අතට columns වෙනස් වෙන්නේ නැති නිසා වෙන දෙයක්. හැබැයි මේ සමීකරණය මේ සූත්‍රය relative for both columns and rows. මේ සූත්‍රය කොහොමත් දෙකටම relative. ඔයා මෙන්න මේක මෙහෙට ඇද්දොත් එහෙම එන calculation එක තේරුමක් නැහැ. හරිද? මෙහෙට ඇද්දොත් එන calculation එක තේරුමක් නැහැ නේ. එනකොට ඔයාලට value එකක් එනවා. රුපියල් 250යි කියලා. එතකොට මොකද වෙලා තියෙන්නේ? C2 වැඩි වෙලා D2 ගෙන්. ඒ කියන්නේ 10 වරක් 5 50 නෙන්නේ. ඒ ආපු value එකත් එක්ක C2 and D2 කියලා formula එක වෙනස් වෙලා. නමුත් එහෙම අගයක් මෙතන තේරුමක් නැහැ. So එතකොට එතන ඒ පැත්තට කවුරුත් අපි එහෙම ගුණ අදින්නේ නැහැ. කොපි කරන්නේ නැහැ. ඒක අපි දන්නවා එහෙම කරොත් වැරදි කියලා. ඉතින් ඒ විදිහට බැලුවොත් එහෙම formula එක ඒ පැති දෙකටම වැඩ කරනවා. So the formula can work into both directions. But copying it for the horizontal way for the right direction is useless. No, there is no meaning for that. So we don't do that. But we drag it for the bottom direction. It has a meaning, and in the bottom direction, automatically the column headers will be absolute, and the row headers will be relative. එකින් එකට වැඩි වෙනවා. අනිත් එක මෙහෙම දෙයක් තියෙනවා. දැන් එහෙම පිළිවෙලටම තියෙන්න ඕනි කියලා ගන්න. දැන් මෙතන value එක 7 තියෙනවා, මෙතන value එක 9 තියෙනවා කියලා හිතන්නකෝ. මේ G2 cell එකේ තියෙනවා equal C11 minus A9 කියලා. equal C11 minus A9. ඊට පස්සේ අපි තව value දෙකකුත් මෙතන දාගන්න. එහෙම. හරිද? දැන් මෙතන තියෙන්නේ C11 minus A9 නේ. ඒක පල්ලෙහාට ඇද්දානම් C11 minus A9 C12 minus A10 වෙනවා. හරි. එහෙම අර පිළිවෙලටම තියෙන්න ඕනි කියලා එකක් නැහැ. එයාට උඩින් තියෙන සෙල් එකට අනුව ඒක වෙනස් වෙනවා. C12 minus A10. ඔක හරස් අතර ඇද්දත් එහෙම තමයි. දැන් මේ අතර ඇද්දාම D11 in B9 you don't have any values. හරිද? ඊට පස්සේ මේක පල්ලෙහාට මෙහෙම ඇද්දත් ඒත් බිඳුව because you don't have any values. ඔයාට values නැති නිසා.
right අපි relative එන අවස්ථාවක් බලමු. I'm going to a new sheet. sorry relative නෙවෙයි absolute එන අවස්ථාවක් බලමු. අලුත් sheet එකකට මම යන්න. හරි. uh, just imagine you are creating uh, a multiplication chart. ගුණිත වගුවක් හදනවා කියලා හිතන්න. එතකොට හදනවා එක වරක් දෙවරක් තුන වරක් හතර වරක් පහ වරක් හය වරක් හත වරක් අට වරක් නව වරක් 10 වරක් sorry 10 වරක් 11 වාරයක් සහ 12 කියලා සාමාන්‍යයෙන් උත්තරට එනකන් හදන්නේ. So now you have these values. okay. දැන් ඔයාට ඕනේ මෙතනින් මම අලුතින් හරි කමන්නේ. ඔයාට ඕනේ දෙවරක් චක්‍රය. ඉතින් මම මේක අලුතින් ඔයාට ඕනේ දෙවරක් චක්‍රය ඉස්සල්ලා. එතකොට මෙතන දෙවරක් 1 2යි දෙවරක් 2 4යි දෙවරක් 3 6යි. So you have 2 only here. ඔයාලා හිතන්න මේ 2 කියන වැලියු එක තියෙන්නේ මෙතන විතරයි කියලා. හරිද? පොඩි එක තැන් වල ආය ලියන එකේ තේරුම නැහැ. දෙකෙන් තමයි වැඩි කරන්න තියෙන්නේ. So දෙවරක් 1 හදනකොට මේක මේකෙන් වැඩි වෙනවා. ඊට පස්සේ මේක මේකෙන් වැඩි වෙනවා. මේක මේකෙන් වැඩි වෙනවා. ඊට පස්සේ මේක මේකෙන් වැඩි වෙනවා. ඉතින් මම ලියනවා සමානයි 2 දිනේ B1 වල into A1 කියලා. sorry A2 කියලා. A2 වල තමයි තියෙන්නේ 1. A3 වල තමයි තියෙන්නේ 2. එහෙම ලියනවා. So for the first answer you get 2. දැන් මට දෙවරක් චක්‍රය හදාගන්න තියෙන්නේ. මම 2 කියන එක ගුණ කරන්න ඕනාගේ මෙතනින් දාලා දෙනවා. ගුණ වෙන්න ඕනේ 12 වාරයක් මෙන්න මේ අගයන් වලින් කියලා මෙතන දාලා තියෙනවා. එතකොට දෙවරක් 1 දෙවරක් 2 දෙවරක් 3 හැම වෙලෙම මේ ඔක්කොම දෙකෙන් තමයි ගුණ වෙන්නේ. හැබැයි 2 කියන අගේ දෙන එක තැනක විතරයි. දැන් ඔහොම ෆෝමියුලා එක හැදුවාම if someone asks this you can say this is not an absolute formula, this is a relative formula. මේක relative formula එකක් කියලා ඕන කෙනෙක් ඔයාලට කියනවා. එතකොට මොකද වෙන්නේ ඊළඟ step එක පල්ලෙහාට ඇද්දාම what will happen if you drag it down, this B1 will be B2, A2 will be A3. එතකොට B1 B2 වෙනවා A2 A3 වෙනවා. කියන්නේ මේ තියෙන මේකට වඩා එකක් වැඩි වෙනවා රෝ එක. එතකොට B2 වල තියෙන්නේ දෙවරක් 1. A3 වල තියෙන්නේ 2. නේ? එතකොට ඔන්නෝම කළා වැඩි කරපුවාම පළවෙනි එක හරියට එනවනේ. අවුලක් නැහැ කියමුකෝ දෙවරක් 2 4යි කියලා. පල්ලෙහාට ඇදගෙන යනවා අපි. එතකොට 12යිද මේක 48යිද? එතකොට මේ විදිහට තමයි අපි දෙවරක් චක්‍රය එන්නේ. So is it correct? හරිද ඔය විදිහට දෙවරක් චක්‍රය ආපුවා. 2 දෙවරක් 1 2යි දෙවරක් 2 4යි දෙවරක් 3 12යි දෙවරක් 4 48යි දෙවරක්. So it is incorrect. What happened? Here we have used the formula B1 into A2. It's an absolute formula. Sorry, not an absolute, it's a relative formula. එක relative formula එකක්. මෙතෙන්ට ගියාම ඒක B2 A3 වෙලා ඊළඟ පාරට ගියාම මේක වෙන්නේ B3 A4 වෙනවා. එතකොට B3 හරි A4 වෙනවා. මෙතෙන්ට යන්න. B4 A5 වෙනවා. ඔහොම B3 A4 වෙනවා, B4 A5 වෙනවා. ඔහොම පල්ලෙහාට යද්දි B12 A13 A කියන A2 A1 කියන වැලියුව sorry මෙතන තියෙන්නේ A2 sorry A2 කියන එක ඒක හරි මෙතන තියෙන්නේ B1 කියන වැලියුව එක තියෙන්නේ මෙන්න මේ B1 කියන වැලියුව එක තමයි දෙවරක් කියන එක එන්නේ දෙක වැඩි කිරීම එන්නේ ඒක 15ට ගිහිල්ලා දැන් දෙවරක් දෙක එක හරි ඊට පස්සේ මෙතනත් B2 වල තියෙන දෙක නිසා ඒක හරි උත්තරේ හරියනවා මෙතන B3 වල තියෙන්නේ දෙක නෙමෙයි හතරනේ අනිතොට 4 වරක් තුන. ඒ නිසා අපි මොකද කියන්න ඕනේ මේ ෆෝමියුලා එකට? Okay, you can change A2 into A3, A4, A5. A කියන සීරීස් එක A2, A3, A5 ඉඳන් A13 දක්වා වෙනස් කරන්න. හැබැයි B1 වල තියෙන දෙක ඒක වෙනස් කරන්න එපා. ඉතින් ඔයාලට පුළුවන් ආහෙන. ඉතින් මෙතන දෙක කියලා නේ. එහෙම දාලා ඉතින් no problem. දැන් එහෙම කරන්න පුළුවන්. හරි එහෙම නෙමෙයි සෙල් රෙෆරන්ස් යූස් කරලා කොහොමද කරන්නේ
you have to lock B1. පහල අතර කොහොමද B වෙනස් වෙන්නේ නැනේ. B වල තමයි දෙක තියෙන්නේ. හැබැයි B1 වල තමයි දෙක තියෙන්නේ. ඒ නිසා the method to lock B1 is put the dollar mark in front of 1. ඩොලර් මාක් එක දාන්න ඕනේ B1 කියන කෝෂ ලිපිනේ 1ට ඉස්සරහින්. ඒකේ තේරුම තමයි Excel එක identify කරගන්නේ make 1 as absolute cell reference. මේක ඇත්තකොට මෙන්න මේ section එක this is a cell reference with an absolute row reference. ඒ කියන්නේ මෙන්න මේ B$1 කියන කෝෂ ලිපිනේ හඳුනා ගන්නවා Excel 1 කියන row header එක 1 කියන row header එක absolute වෙච්ච නිරපේක්ෂ වෙච්ච කෝෂ ලිපිනයක් කියලා. එතකොට මේකට අපි කියන්නේ raw absolute cell reference එකක්. පේලි නිරපේක්ෂ කෝෂ ලිපිනයක්. පේලිය නිරපේක්ෂ කරලා තියෙන්නේ. සාපේක්ෂ නැහැ. ඒ අනුව පල්ලෙහාට ගත්තාම ඊළඟට එන්නේ B1 into A3 ඊළඟට එන්නේ B1 into A4 ඊළඟට එන්නේ A4 කියන A කියන A5 A6 ඒක නිදහස යනවා. මොකද ඒවා ඇබ්සලියුට් නැහැ. එතකොට කෙනෙක් අහයි 15ට හරි මට මෙතෙන්ට ඩොලර් දාන්න බැයිද? පුළුවන්. හැබැයි ඔයා තේරුම් ගන්න ඕනේ මේ 15 අතර කොහොමද B වෙනස් වෙන්නේ නැහැ. ඒක දැම්මත් නැතත් ඒක හරියට වැඩ කරනවා. හැබැයි මේක දැම්මොත් එහෙම දිගටම $B$1 කියන එක යනවා. මේ විදිහේ cell reference එකක් දැක්කොත් එහෙම. So this is a cell reference address and it is known as both row and column absolute cell reference. මේ විදිහේ cell reference එකක් දැක්කොත් කෝෂ ලිපිනයක් දැක්කොත් අපි ඒක සලකන්නේ පේලිය සහ තීරුව කියන දෙකම නිරපේක්ෂ කෝෂ ලිපිනයක් විදිහට. ඒ අනුව ඒක කොහෙට ඇද්දත් වෙනස් වෙන්නේ නැහැ. ඒ කියන්නේ ඔයාලා හිතන්න අපි දැන් ඉස්සලා කරා වගේ මෙතන values ටිකක් දාලා මෙතන values ටිකක් දාලා මෙතන values ටිකක් දානවා කියලා. එහෙම දාලා මෙතන equal this one plus this one. හැබැයි මම මෙතෙන්ට ඩොලර් දානවා. හරි. මෙතෙන්ට ඩොලර් දානවා. ඩොලර් මාක් එක දානවා. මෙතෙන්ට ඩොලර් මාක් දානවා. cell reference එකේ මෙතෙන්ට ඩොලර් මාක් එක දානවා. So now you can see in all the cell references you have in E3 you have dollar marks in front of both column and row. In F3 you have dollar mark in both F and column and row. පේලියටයි තීරුවටයි දෙකටම ඩොලර් මාක් දාලා කොච්චර පල්ලෙහාට ඇද්දත් ඔක වෙනස් වෙන්නේ නැහැ. කොච්චර හරහට ඇද්දත් ඔක වෙනස් වෙන්නේ නැහැ. මෙන්න මෙතෙන්ට ගිහිල්ලා බැලුවත් තියෙන්නේ E3 $E3 plus $F3. එතකොට Excel මොකද කරන්නේ? ඒව ලොක් කරගෙන කොපි කරනවා. ඒව වෙනස් කරන්නේ නැහැ. ඒක ඕන වෙන වෙලාවල් තියෙනවා. මේ වගේ වෙලාවල් වලට එක තැනක විතරක් වැලියු එක තියෙන වෙලාවට ඒව ඕන වෙනවා. දාපුව අපි අර පරණ තැනට ගිහිල්ලා එහෙම බලමු මොකක් හරි ඒ විදිහේ ඕන එකක් තියෙනවා කියලා පොදුවේ ඩිස්කවුන්ට් එකක් තියෙනවා කියලා හිතන්න ඩිස්කවුන්ට් amount කියලා මම කොලම් එකක් හදනවා පොදුවේ ඩිස්කවුන්ට් එකක් තියෙනවා කියලා හිතන්න 3%. හැබැයි ඩිස්කවුන්ට් එක තියෙන්නේ මෙන්න මෙතන ඩිස්කවුන්ට් value එක තියෙනවා G2 වල 5% කියන 5% discount value එකක් දීලා තියෙනවා. So you have the discount value in G2. So to calculate the discount amount for the pencils, D2 minus D2 into G2. D2 minus D2 into G2. So you don't need brackets here because anyway the priority goes to the multiplication. වාට මෙතන brackets ඕනේ නැහැ මොකද කොහොමත් multiplication එකට යනවා ප්‍රමුඛතාවය brackets දැම්මත් කමක් නැහැ. දැන් මොකද කරන්න තියෙන්නේ D2 ගෙන් අඩු කරන්න D2 වරක් 105. ඒක 47.50 කියලා එනවා. දැන් මෙතන in this formula you can see it is not a no, you cannot see any absolute part here. It is a relative formula. දැන් මේක සාපේක්ෂ කෝෂ ලිපිනේ තියෙන ඔක්කොගෙම. ඒ කියන්නේ පහළටත් වෙනස් වෙනවා හරහටත් වෙනස් වෙනවා. කිසිම ඇබ්සලියුට් එකක් නැහැ. හැබැයි අපි දන්නවා G2 වල විතරයි ඩිස්කවුන්ට් වැලියු එක තියෙන්නේ. ඉතින් ඔක පල්ලෙහාට ඇද්ද ගමන් මොකද වෙන්නේ? G2 G3 වෙනවා.
මේ කිසිම එක ඩිස්කවුන්ට් එකක් වැඩ කරන්නේ නැහැ. 150 150. ඇයි ඒ? G2 G3 වෙනවා. ඊට පස්සේ මෙතන G4 වෙනවා. මෙතන G5 වෙනවා. එහෙනම් අපි මොකද කරන්න ඕනේ? මෙන්න මේ 2 කියන එක ඇබ්සලියුට් කරන්න ඕනේ. So you have to put the row header in G2 cell reference as absolute. ඒ කියන්නේ අපිට අවශ්‍ය වෙනවා පේලි නිරපේක්ෂ කෝෂ ලිපිනයක් G2 සඳහා. G2 සඳහා පේලි නිරපේක්ෂ කෝෂ ලිපිනයක් ගත්තා. පල්ලෙහාට ඇද්දා. බය වෙන්න දෙයක් නැහැ. හැම වෙලේම G2 වල ලොක් වෙලා තියෙන එක. So D3 minus D3 into G2. D2, D3, D4, D5 වෙනස් වෙනවා because those are relative cellular address. We need to keep them as relative. අපිට ඒව සාපේක්ෂ විදිහට තියාගන්නත් ඕනේ. D4ෙන් අඩු වෙනවා. D4 වරක් G$2. හැම වෙලේම මෙන්න මෙයාට තමයි එතකොට ඕකේ වැලියු එක රිෆර් වෙලා තියෙන්නේ. ඔන්න ඔය වගේ වෙලාවලට Excel වල අපි absolute cell references යොදා ගන්නවා. D5 minus D5 into G2. ඒතර absolute cell references යොදා ගන්න එකේ වාසිය ඇවිල්ලා එක තැනක විතරක් මේ වගේ වැලියු එක තියන්න පුළුවන්. දැන් මම ඔයාලට කියවනේ වාසියක් විදිහට we can change some values so the all affecting values will be changed updated. එහෙනම් මම මේකේ discount එක 10% කරනවා. discount එක 10% කරාට පස්සේ මේ ඔක්කොට මේක ටික් ගාලා බලපානවා. ඒ හැම එකම G2 කින් තමයි ඔක අරගෙන තියෙන්නේ. ඒ නිසා ඔය වගේ bonus values, interest values ඔය වගේ දේවල් සමහර වෙලාවට අපිට ඔය විදිහට absolute එහෙම නැත්නම් නිරපේක්ෂ කෝෂ ලිපින වලට යන්න ඕනේ. දැන් මට පුළුවන් මේ cells හතරම merge කරන්න. So this is known as merge and center. merge කරාට පස්සේ මට පුළුවන් මෙතන grand total එකක් ලියන්න. grand total for this cell E6 සඳහා grand total එක සමානයි sum function එක දාලා ලියන්න පුළුවන් මෙතන ඉඳන් මෙතෙන්ට right 1980යි කියලා. ඒතර ඔය විදිහට අපිට grand total එක ගන්න පුළුවන් උතන. එහෙම නැත්නම් without using a function you can go for the these values. හරිද grand total එක ඔය විදිහට හදා ගන්නත් පුළුවන්. ඒතර discount value එකත් ඔය විදිහට තියෙනවා. ඉතින් ඔය වගේ දේවලුත් පොඩ්ඩක් අපි දැනගෙන ඉන්න ඕනේ Excel වල මේ corrections ඊළඟට කරද්දී. හරි? Right. Then in Excel you have charts. You have different charts for different purposes. The Excel වල වලට ඊළඟට charts තියෙනවා. Charts එක එක ප්‍රයෝජන සඳහා තියෙනවා අපි දන්නවා. විවිධ ප්‍රයෝජන සඳහා charts තියෙනවා. එතකොට මේ charts අපිට පාවිච්චි කරන්න පුළුවන් එක එක වැඩවලට. They are using charts for the data analyzing purpose. අපි data analyzing වලට තමයි charts යොදාගන්නේ. අපි නිකන් pencil වල unit prices compare කරන chart එකක් හදුවා කියන්නේ. So this is your data range. This is your data range. You have to select the data range correctly and go for the insert tab. Then go for any chart type. එතකොට මේ pencil මේ item වල unit price ඒකකයක මිල සංසන්දනය කරන්න ගියොත් එහෙම ඒ data range එක select කරලා insert tab එකට ගිහිල්ලා chart section එකේ ඔයාලට පුළුවන් ඕන යොදා ගන්න 2D column charts. එතකොට ඔයාලට 2D column charts එනවා මේ විදිහට. හරිද? item and unit price කියලා. එතකොට item එකත් එක්ක unit price එක 2D column charts ඒ ඔක්කොම automated ටක් ගාලා කැමති විදිහකට එනවා. ඉතින් patterns වෙනස් කරගන්න පුළුවන්. හරියට data type එක sorry data range එක දෙන්න විතරයි තියෙන්නේ. data range එක දුන්න ගමන් ටක් ගාලා charts නිර්මාණය වෙනවා. මේ මෙතන තියෙන ඒ chart designs වලින් ඕන design එකකට යන්න පුළුවන්. කොහොමද ඉතින් මේක ඇවිල්ලා 2D chart එකක්. 2D column chart එකක්. ඊළඟට ඔයාලට පුළුවන් මේකට ගැලපෙනවා ඕනනම් 3D column charts වලට යන්න පුළුවන්. So these are 3D column charts. ඊට අමතරව so these are known as column charts නේ. ඊට අමතරව ඔයාලට යන්න පුළුවන් bar charts. දඬු ප්‍රස්ථාර වලට. මේ දිනේ bar charts. මේ අතර ගියොත් bar charts දඬු ප්‍රස්ථාර. අර අතර ගියොත් column charts. හරිද? එතකොට මේ charts මේ වැඩේට ගැලපෙනවා. So for any comparison purpose you can go for the column charts and bar charts. So column chart සහ bar chart වලට යන්න පුළුවන් මේ විදිහේ සැසඳීම් කරද්දී
මේ chart එක උඩ click කරාම chart tools එනවා. ඒකෙන් design ගිහිල්ලා ගොඩක් දේවල් වෙනස් කරගන්න පුළුවන් ඔයාලට. ඔයාලා ඒව පොඩ්ඩක් try කරලා බලන්න. ඉතින් මේ විදිහේ ওই විදිහම නෙමෙයි එකිනෙකට වෙනස් විදිහේ දත්ත වර්ග එන්න පුළුවන්. ඒ කියන්නේ අපි හිතමු ස්කෝල් එක මික්ස් ස්කූල් එක girls and boys ratio එක අනුපාත එන්න පුළුවන්. රටක ජනගණත්වය ඒ වගේ අනුපාත එන්න පුළුවන්. So there can be some values in girls mixed school like boys and girls. Always there are a lot of girls than boys නේ. ලංකාවේ ජනගහනයත් ගෑනු ළමයි වැඩි. ඒ නිසා පිරිමි ළමයි 2000ක් ඉන්නකොට ගෑනු ළමයි 3000ක් විතර ඉන්නවා කියලා හිතමු. එතකොට එහෙම වුණොත් එහෙම you can select all the data region like this. A1 to B2. A1, B2 කියන data range එක select කරනවා. So go for the insert. Then go for the pie charts. So here you have the pie charts. So the pie charts එහෙම නැත්නම් වෘත්ත ප්‍රස්ථාර අපි ඒව පාවිච්චි කරන්නේ මොනවටද ළමයි? ප්‍රතිශත අගයන් ඉදිරිපත් කරන්න. එතකොට මෙන්න මේ වගේ options වලට යන්න පුළුවන්. මෙහෙම. හරි. මෙහෙම දැන් chart එක පෙන්නනවානේ. මේක chart title එක. You can type boys and girls ratio එක. හරිද? boys and girls ratio එක තමයි මම දැන් මේ කියලා එක ලොකු වැඩි වගේ chart title එක නේ. අපි ඒක පොඩි කරගමු chart title එක. නැත්නම් chart එක තමයි අන්තිමේදී පොඩි වෙලා තියෙන්නේ. පොඩි වෙන්නේ නැද්ද ඒක? alright. මේක වань පොඩ්ඩක් මෙහෙම ලොක් කරන්න පුළුවන්. chart title එක ගොඩක් වැඩි. Right here you can reduce the chart title. Now you have the chart with the chart title, and here you have green and orange for the boys and girls. So this one is known as legend of the chart. Make legend එක chart එකේ. ඒ කියන්නේ chart එකේ key එක. හරිද? එතකොට key එක කියලා කියන්නේ ඒකෙන් තමයි අපි අඳුරගන්නේ මේ chart එකේ නිල් පාටින් මොනවද පෙන්වන්නේ තැඹිලි පාටින් මොනවද පෙන්වන්නේ කියලා. ඒක ඔටෝමැටිකලි ආපු කල එකක් නේ. ඒ වගේම ඔයාලට මෙන්න මෙතෙන්ට ගියොත් එහෙම මේ key කියලා තියෙනවා. මෙන්න මෙතෙන්ට ගියොත් එහෙම add chart elements වල ඔයාලට තියෙනවා මෙන්න legend කියන option එක. ඒ legend එක top add chart element legend left bottom. එතකොට ඔයාලගේ exam එකේදී මොන හරි පෙන්නලා legend එක පෙන්නලා මේ මොකක්ද කියලා අහුවත් boys girls ඒවා තියෙන්නේ. ඒක තියෙන්නේ ඒකට කියන දේ legend එක. ඒකට කියන්නේ legend කියලා. එහෙම නැත්නම් key එක. එතකොට ඔන්න legend එක ඔයාලට කොහොම වෙනස් කරන්න පුළුවන්. data labels ඒ වගේ දේවල් chart title එහෙම යන්නත් පුළුවන්. හරි. right. So what you need to remember is we represent ratios using pie charts. එතකොට වෘත්ත ප්‍රස්ථාර පාවිච්චි කරලා අපි නිරූපණය කරන්නේ ratios. එහෙම නැත්නම් අනුපාත. එතකොට වෘත්ත ප්‍රස්ථාර පාවිච්චි කරාම අපිට පුළුවන් percentage values පෙන්වන්න. ඒ වගේ එකතුව 100% වෙන්න ඕනේ. එතකොට මේකේ වාට percentage එක එළියට පෙන්වන්න පුළුවන්. මෙන්න මේ විදිහට. අතනින් අපිට කැමති percentage එකක් ගන්න බලලා එතකොට 160 140 මේ මෙතන options තියෙනවා percentage පෙන්වන්න. හරි. So you can go for the percentage values, and again I have to reduce the chart title. So girls 60% and boys 40%. එතකොට මේවා percentage values නැත්නම් ප්‍රතිශත අගයන් 100% වෙන්න ඕනේ. එතකොට කවදාවත් අපි මේ sheet එකේ තියෙනවා වෘත්ත ප්‍රස්ථාරයක පෙන්වන්න යන්නේ නැහැ වැඩිය. මේවා comparison chart එකක්. සංසන්දනය කොහොම සංසන්දනය තමයි. නමුත් මේක අගයන් සංසන්දනය කරන එකක්. මේක අගයන් වල ප්‍රතිශතය පෙන්වන chart එකක්. ඒතකොට වෘත්ත ප්‍රස්ථාර වල අරමුණ ඒක. භාවිත කළ යුතු chart එක වෙනස් වෙනවා වැඩිත් එක්ක. ඊළඟට මෙන්න මේ වගේ එකක්. Just assume January
February, March, April, May, June. එහෙම හිතන්නකෝ. අපි તો වර්ෂාපතනය තියෙන කියලා. ජනවරි වල මිලිමීටර් 100යි 100 millimeters. February 230 millimeters. March 300 millimeters. In April 200 millimeters. May වල වැහලා නැහැ වැඩි. June 120. So with the time range, with the time period, if there are values with the time period and they are changing with the time, එතකොට monthly income එක dollar rate එක දවසින් දවසට ඊළඟට මේ වගේ වර්ෂාපතනය වගේ එකක් හරිද ඒ වගේ එකක් if you want to create a chart like this, you can go for the column charts also. You can go for the column charts, it's not a problem. And also you can go for the bar charts till do the work. You can go for the bar charts also. So here you will have the bar charts, but you do not select any pie charts for this one. මේකට pie charts නම් ඔයගොල්ලෝ දාන්නේ නැහැනේ. හැබැයි මේකේ තියෙන්නේ time range එකට වෙනස් වෙච්ච values. වඩාත් හොඳම chart වර්ගය තමයි line charts. So you can see here where's the line charts? Here, line charts. So line charts will represent how these values changed in those months. The line chart අපි පාවිච්චි කරන්නේ බොහෝ දුරට කාල සීමාවක් එක්ක කාලයත් එක්ක වෙනස් වෙන values කොහොමද වෙනස් වෙලා තියෙන්නේ කියලා බලන්න. හැබැයි line chart use කරන ඒවට මේ pie chart සහ chart මේ column සහ bar charts use කරන්නත් පුළුවන්. තීර ප්‍රස්ථාර සහ දඬු ප්‍රස්ථාර සහ රේඛා ප්‍රස්ථාර එහෙම use කරන්නත් පුළුවන්. නමුත් ගොඩාක්ම සුදුසු දේ මේ line charts කියන එක. ඒතර තව charts වර්ග ගණනාවක් තියෙනවා. ඒ charts වර්ග ගැන අපි ඊළඟ සතියේ තව ටිකක් questions කරන ගමන් discuss කරමු. හරි. right. එතකොට තව question එකක් මම ගාව තිබ්බා. මම ඒක පෙන්නන්නම් කොහොමද කරන්නේ කියලා. So here I have the 2007 past paper. Right. I'm going to close these things. Maybe close කරලා 2008 question paper එකේ ආපු past paper question එකක් තිබා. ඔයගොල්ලෝ ඒක බලන්න අපි නිකන් මේක discuss කරලා බලමු question එක. පැහැදිලි වෙයිද දන්නේ ඔයාලට මේකනේ. Mr. Ramesh is a retired teacher who is living in a rented house with his wife. මේක 2008 ප්‍රශ්නයක් ඈ. He has 2 children and both of them work abroad. They send USD $50 to their parents every month as living expenses. In addition to his pension, he earns some money by conducting English classes for the poor children in his village at a reasonable fee. He also receives an interest from his fixed deposit in the bank. He enters his monthly earnings and expenses into a worksheet shown in figure question 3. At the end of each month, he obtains US dollars to rupee conversion rate from bank and enters it into the cell D12 of the worksheet to stoic rupees equivalent in the B6 cell. Finally, he completes the worksheet and obtains a printout. එයාගේ මාසික ආදායම වියදම් තමයි මිස්ටර් රමේෂ් මේකෙන් හොයලා තියෙන්නේ. එතකොට අපි සිංහලෙන් ඒ question එක කියවලා බලුවොත් කොයි ප්‍රශ්න right මේ තියෙන්නේ රමේෂ් මහතා තම භාර්යාව සමග කොළී නිවසක ජීවත් වන විශ්‍රාමික ගුරුවරයෙක්. ඔහුට දරුවන් දෙදෙනෙක් සිටින අතර ඔහු විදේශයක රැකියා කරයි. ඔවුන් තම දෙමාපියන්ගේ මාසික වියදම් සඳහා සෑම මාසකම ඇමරිකානු ඩොලර් 50ක් ගෙවනවා. රමේෂ් මහතා ඔහුගේ විශ්‍රාම වැටුපට අමතරව ගමේ සිටින දුප්පත් දරුවන් වෙනුවෙන් සාධාරණ ගාස්තුවකට ඉංග්‍රීසි පන්ති පවත්වා කිසියම් මුදලක්ද උපයා ගනියි. තවද ඔහුට බැංකුවේ ඇති ස්ථාවර තැන්පත් ගිණුමින්ද පොලියක් ලැබේ. රමේෂ් මහතා ඔහුගේ මාසික ආදායම් සහ වියදම් රූප සටහන ප්‍රශ්නාංක 3 මගින් නිරූපිත වැඩපොතල ඇතුළත් කරයි. සෑම මාසකම අවසානයේදී ඇමරිකානු ඩොලරයේ වටිනාකම රුපියල් වලින් කොපමණදයි බැංකුවෙන් දැනගන්නා ඔහු ඒ D12 කෝෂයේ සටහන් කරන අතර ඒ අනුව දරුවන්ගෙන් ලැබුණු මුදලේ වටිනාකම රුපියල් වලින් B6 කෝෂයට ඇතුළත් වන පරිදි වැඩපොත සකස් කරයි. අවසානයේදී ඔහු වැඩපොත සම්පූර්ණ කර මුද්‍රණය කරගනී. හරි.
එතකොට මේකේ සිද්ධිය හැටියට රමේෂ් කියන්නේ විශ්‍රාමික ගුරුවරයෙක්. එයාගේ ළමයි විදේශගත වෙලා ඉන්නවා. ඒගොල්ලෝ අම්මට තාත්තට $50ක් මාසෙට එවනවා. 2008 කතාවක් එතකොට. විශ්‍රාම වැටුපක් හම්බ වෙනවා. ඊට අමතරව ක්ලාස් කරලා ගාණක් හොයාගන්නවා. බැංකුවේ ෆික්ස් ඩිපොසිට් එකක් තියෙනවා. ඒකෙන් පොලියකුත් හම්බ වෙනවා. ඒතකොට රමේෂ් මහත්තයාට ආදායම් තුනක් තියෙනවා. ළමයි එවන $50, විශ්‍රාම වැටුප හතරක් තියෙනවා. ක්ලාස් ෆීස්, ඉන්ට්‍රස්ට් එක. බැංකු ගිණිමෙන් ලැබෙන පොලිය. ඒ වගේම රමේෂ් මහත්තයාට වීදම් ටිකක් තියෙනවා. ඒ ටික වීදම් ටික කරාට පස්සේ එයා ඉතිරිය එහෙම කොච්චරද කියලා බලනවා. මාසෙන් මාසෙට කියන දවසින් දවසට දෛනිකව ඩොලර් රේට්ස් වෙනස් වෙනවා, උඩ බල්ල හැනවා. ඒ නිසා එයා ඒක මාරු කරන දවසට වගේ ඩොලර් රේට් එක බලලා මේ මාසේ අන්තිමේදී තියෙන ඩොලර් රේට් එක මොකක්ද කියලා බලලා තමයි වැඩපතට එයා ඩොලර් රුපියල් කරගන්නවා. Right. So this is the Excel spreadsheet for Mr. Ramesh process. The Mr. Ramesh ge monthly income and expenditure November 2008 ඒ කියන spreadsheet එක මේ විදිහට තියෙන්නේ. ඒකේ ඔයාලට තේරෙනවා ඇති first row එකේ ඔක්කොම cells merge කරලා තියෙන්නේ center align කරලා. එතකොට first row එක අපි හඳුනා ගන්නවා merge and centers row එකක් විදිහට. merge and centered row එකක්. income category එක තියෙනවා pension, tuition, interest from bank, money received from children. income එක RS 8000යි, RS 7500යි, RS 500යි, RS 5417.50යි. එතකොට ළමයි එවලා තියෙනවා $50ක්. ඒ $50 තියෙන්නේ කොතනද? D13 වල 13 නේ මෙතන D13 වල තියෙනවා ළමයි $50ක් එවුවා කියලා. ඩොලර් මාරු වෙන රේට් එක තියෙනවා D12 වල රුපියල් 108.35යි 2008. මේක 2008 තිබුණු ආසන්න වශයෙන් හරි ගාණක්. දැන් 200 විතර ලං වෙලානේ. 2007 8 9 10 වගේ 108 110 ඔය වගේ ගණන් තමයි තිබුණේ. හරි. එතකොට යාට ඉන්කම් එක ටෝටල් 21417ක් මේ හතර එකතුව. ටෝටල් එක්ස්පෙන්ඩිචර්ස් මේ තියෙන්නේ. වියදම් කැටගරි එක සහ එක්ස්පෙන්ඩිචර් එක. house rent එක 4000යි, කෑම වලට 5500යි, travelling 1100යි, health 800යි, personal 2755යි, social work 800යි, miscellaneous පොඩි එක දේවල් වලට grocery කන්න මේවා කරන්න වියදම් වෙලා දෙන 4885. හරි. ඒතර මෙතන තියෙන expenditures ටික. total expenditures 19790යි, savings 1627යි. percentage of savings 7.6. හරි. right. ඒක single medium chart එකෙත් ඔය විදිහට තමයි තියෙන්නේ. Excel spreadsheet එකේ ආදායම් ප්‍රවාර්ගය, විශ්‍රාම වැටුප, අමතර පන්ති, බැංකු තැන්පත්වලදී දරුවන්ගෙන් ලැබුණු මුදල්. මේ එතන තියෙනවා. එතකොට ඒ කුඩු ගන්නවා මේක. B3, B4, B5 and B6. හරිද? එතකොට වියදම් ප්‍රවර්ගයේ තියෙනවා ගෙවල් කුලී, ආහාර, ගමනාගමන, සෞඛ්‍ය, පෞද්ගලික සමාජ සේවා විවිධ. මෙතන මේ ටික වියදම් තියෙනවා. ඊට පස්සේ ඔයාලට මෙතන මුළු ආදායම තියෙනවා. මුළු වියදම තියෙනවා. ඉතිරිය තියෙනවා. ඉතිරි ප්‍රතිශතය තියෙනවා. එතකොට මෙතන විනිමය පරිවර්තන අනුපාතිකය සහ දරුවන්ගෙන් ලැබුණු මුදල් තියෙනවා. දැන් බලන්න පළවෙනි ඉක්වේෂන් එක. You can write formulas or functions. එන එතකොට යාලා කියනවා write the formula or functions in respective cells to produce the following information. Money received from children in B6 cell in rupees. මේවට එක්ක ෆෝමියුලා යොදා ගන්න පුළුවන්, එක්ක ෆන්ක්ෂන්. ෆන්ක්ෂන් එනේවට ෆන්ක්ෂන් ලියන්න පුළුවන්. ඔක්කොම ෆෝමියුලා තමයි. ෆන්ක්ෂන් නැතිවට නිකන් ෆෝමියුලා ලියන්න පුළුවන්. B6 කෝෂයට ළමයින්ගෙන් ආපු සල්ලි කොහොමද දාගන්නේ? එහෙනම් ළමයින්ගෙන් ආපු සල්ලි හැදිලා තියෙන්නේ. ළමයින්ගෙන් ආපු සල්ලි තියෙනවා $50 D13. ඒ වගේම D12 තියෙනවා රුපියල් 108.35 කියලා. හරිද? එතකොට ඔයාට මෙතෙන්ට equal right D13 into D12.
D13 into D12 යොදා ගන්න පුළුවන්. හරි. Total monthly income in B11 cell. හරිද? right. ඊට පස්සේ බලන්න B11 cell එකේ B11 cell එකේ තියෙන total income එක. So ආඩ incomes තියෙනවා B3, B4, B5, B6. B3 ඉඳන් B6 දක්වා income හතර තියෙන්නේ. B11 වලට එතකොට ඔයාලට දාන්න පුළුවන් equal sum within brackets කොහෙන්ද B3 to B6. B3 to B6. එවිලා total income එක. එතකොට අපි incomes ටික එතන එකතු කරලා තියෙනවා. right. ඊට පස්සේ අහනවා ඒකට නම් තව එකකුත් ඔයාලට ලියන්න පුළුවන්. දැන් මේකට මේක වෙනුවට ලියන්න පුළුවන් ඔයාලට. they are asking any type of functions b3 plus b4 plus b5 plus b6 ඕනම වර්ගයක function මේ සූත්‍ර ලියන්න පුළුවන් නේ. ඒ නිසා ඔයාලට functions නැතිව ලියන්නත් පුළුවන්. මේ දෙකෙන් ඕන එකක් ලියන්න පුළුවන්. total monthly expenditure in B12. B12 වල තියෙනවා මුළු මාසික වියදම. වියදම හැදෙන්නේ D3 ඉඳලා D9 දක්වා values වලට. එහෙමනේ වියදම හැදෙන්නේ. නෑ ඕගොල්ලෝ function එකයි දැන් ඇත්තම කතාව මේ දෙකම formulas හරිද? So sum තියෙන එකත් මේකත් formula. So this is a formula with a function. This is a formula only using cell references. But they are giving the chance for you to write anyone, any type. Slash නැතිනේ දෙකෙන් එකක්. එතකොට all of these three calculations done using formulas. First one is done by using a formula with cell references only. This sum, it's a formula with a function. This one is a formula with cell references only. එතකොට මේ ඔක්කොම සූත්‍ර තමයි. මෙතන මේ sum කියන එක යොදාගත්ත සූත්‍රය ශ්‍රිත සහිත සූත්‍රයක්. B3, B4, B5, B6 කියන සූත්‍රය ශ්‍රිත රහිත කෝෂ ලිපින පමණක් ඇති සූත්‍රයක්. එතකොට ඔයාලට ඒකේ දෙකෙන් කෝක ලිව්වත් කමක් නැහැ. විශේෂයෙන්ම අහලා නැති නිසා. total monthly expenditure එකත් එතකොට sum එකක් එන්නේ. එකතුවක් නෙන්නේ. sum කියන්නේ එකතුව. ඒතර ඒ එකතුව range එක අපි හොයාගන්න ඕනේ D3 ඉඳලා මෙන්න මේ D column එකේ expenditures තියෙන්නේ D3 ඉඳලා D9 දක්වා. හරිද? D3 ඉඳලා D9 දක්වා තමයි සමානයි. මම sum විතරක් ලියන්නම්. So D3 into D9. හරි. D3 ඉඳලා D9 දක්වා ඔයාලට ඒකේ range එක එනවා. monthly savings in B13. B13 වල savings ආවේ කොහොමද? ආදායම අඩු කිරීම වියදම. එන එතන අඩු කිරීමක් තියෙන්නේ. ඒතර එතෙන්ට ඔයාලට ලියන්න පුළුවන් equal B වලනේ තියෙන එක. B column එකේ B11 minus B12. B11 minus B12 කියලා ලියන්න පුළුවන් ඒක. ඒතර මම ඔයාලට ගිය සතියේ කියලා දුන්නා how to write subtraction using a function. දැන් මේ B11 හරින B12 sub කියලා මොකොත් subtraction වලට මොකොත් එකක් නැහැ මේ function එකක් නැහැ. ඒක මේ විදිහට සූත්‍රයක් විදිහට ලියන්න පුළුවන් මේ කෝෂ ලිපින පාවිච්චි කරලා. හැබැයි අපිට subtraction ලියන්න ක්‍රමයක් තියෙනවා. දැන් B11න් B12 අඩු කරන්න තියෙන්නේ. ඒතර අපිට ලියන්න පුළුවන් equal sum එකතු කරන්න B11 අගයට ඍණ B12. හරිද? ඒතර මොකද වෙන්නේ? ඔයාලට B11 අගයට එකතු වෙනවා B12 හැබැයි නෙගටිව් වැලියු එකක් විදිහට. ඒතර B11 තියෙන 21417 ධන ඍණ 19000. අන්න එහෙම තමයි ඉන්නේ. ඒ කියන්නේ ඒක වෙන්නේ සමානයි
21447 50 ධන ඍණ 19790යි සත බිඳුව. ඔය කැල්කියුලේෂන් එක වෙනවා ළමයි. ඕගොල්ලෝ මෙන්න මේක යූස් කරපුවා. හරිද? මෙන්න මේක යූස් කරපුවාම මෙන්න මෙතන වැලියු එක හොයන්න මෙන්න මේ විදිහට ෆන්ක්ෂන් එකක් යූස් කරලා කරන්න පුළුවන්. So you can use a function for that. In here you can use just B11 minus B12 or this function. Savings as a percentage of total income rounded to one decimal place in cell B14. එතන අපි decimal මේ කියන්නේ මොකද්ද? rounding නම් කතා කරේ නැහැ. ඒ නිසා ඔයාලා නිකන් percentage එක හොයන එක ලියන්න මෙන්න මෙහෙම ඔයාලට පුළුවන්. total income එකට අනුව percentage එක. ඒතර total income එක තියෙන්නේ B11 වලනේ. savings තියෙන්නේ B13. සමානයි B13 බෙදීම B11 ගුණ කිරීම 100. නේද? එතකොට ඔයාලට percentage එක එනවා. B13 බෙදීම B11 B13 තියෙන 1627 ඉතුරු සල්ලි ආදායමේ ප්‍රතිශතයක් විදිහට ඉතුරුව ආදායමේ savings as a percentage of total income rounded to one decimal place. හැබැයි මෙතන round කරලා නැහැ නේ අපි. මම පෙන්නන්නම් ඔයාලට round value එකක් ගන්න කොහොමද කියලා. round කියලා function එකක් තියෙනවා. මේක අපේ syllabus එකේ නැහැ. හරි.